Morning. Good morning කිව්වට good morning නෙමෙයි. දැන් 11:00. අපි ඉතින් හොඳට නිදාගත්තා. අපිට good morning. අපිට good morning. ඉතින් guys අද ඇවිල්ලා දෙවෙනි දවස අපේ තායිලන්ඩ් ටුවර් එකේ. දැන් අපි යන්න හදන්නේ අද පන්සල් ටිකට. අපි තව කෑවෙත් නෑ. එහෙනම් අපි අද දවස පටන් ගමු. එහෙනම් guys අපි ආයේ මේ පැත්තට එවෙන්නේ නෑ ආයේ. ආයේ අපි එක තැන මේ පාර හිටන් ඉන්නේ එක තැන ඉන්නේ නෑ. මොකද අපි බෑග් වල ලොකු බරක් නැති හින්දා අපි ඒ දවසේ යන තැනට යනවා. ඉතින් මේ ඇප් එකේ දැන් අපි යන්න හදන්නේ හැම එකම සාමාන්‍යයෙන් තියෙන්නේ 4 දෙනාට. බයික් එක විතර එක්කෙනෙක්ට තියෙන්නේ. අපිට සාමාන්‍ය අපේ ටීම් එකක් හිටියා නම් මේ සෑහෙන අපිට ලාභයි මේක. ප්‍රභාත ජයසංකයි අඩුයි. ඔව්, ප්‍රභාත ජයසංකයි අඩුයි ඒකයි. ඒ දෙන්නා හිටියනම් හරි. අපි දැන් යන්නේ වැට් බෙන්චමා බෝ බිට් කියලා ටෙම්පල් එකට. ඉතින් ඒකේ නම ප්‍රොනවුන්ස් කරගන්න බෑ. ඉතින් අපි ටැක්සි එක දැම්මා ග්‍රැබ් එකෙන්. ඊ අපි මේ පාර තමයි අරුන් දෙනා බුලත් කියලා කියලා ගියේ. ඔව් නේද? මෙන්න මේ පාර මෙහෙන් දාලා. ඔව්. පිස්සු දෙන්නේ කුන් දෙන්න නම්. ටෙස්ලා එක, ටෙස්ලා එක බෝ, ටෙස්ලා, ටෙස්ලා. මරු නෑ. මේ සෑහෙන අපි ටෙස්ලා කාර් දැක්කා, ඉලෙක්ට්‍රික් කාර් සෑහෙන්න තියෙනවා. 100 8 baht. 8. Okay. Yes. Thank you, bye. Bye bye.